සිත් ඉවුරුසෙමින් සිබින නෙත් දැලහීන සරසන ආදරෙන් ජීවිතේ කියාදෙන හිතමිතුරු සුවඳයි සල්මල් යාය. සුබෝදසනක් හැමෝටම. මනුස්සෙක් විදිහට මේ ලෝකෙට උපත ලැබීමත් හරි වාසනාවක්. මනුස්සෙක් විදිහට මේ රටේ ඉපදුනහම අපි රටට ආදරයක් ගෞරවයක් දැක්විය යුතුයි. හරියට අපේ හෘද ස්පන්දනය වෙනවා වගේම ඒ රට ගැනත් අපේ හදවතේ ඒ හැඟීමක් දැනීමක් ඇති විය යුතුයි. මට හිතුණා වෙලාවකට කිරි දරුවෙක් කිරි සුවඳ අම්මව හඳුනා ගන්නා වගේ අපේ රටේ ගුණ සුවඳත් අපේකමත් අපි හඳුනා ගත යුතුයි. එසේනම් මේ උදෑසන වෙන්වන්නේ අන්න එවන් වටිනා කතාබහකට. අපේ කම අපේ දේ ගැන කතාබහ කරද්දී මෙතුමා නැතුවනම් මරණන් ටිකක් කතාබහ කරන්නට අමාරුයි. ජනශෘතිවේදී මහින්ද කුමාර දළුපත මහත්මයා සුබෝදැසන. සුබෝදැසන. ජනශෘතිය ගැන කතාබහ කරද්දී සිරිත් වෙරිත් ගති පැවතුම් ඒවා ගැන අපි ඔබතුමා බොහෝ විට අර්ථ දක්වලා තිබෙනවා. ඒ ගැනත් අපි ටිකෙන් ටික කතා කරන්න ඕනේ. නමුත් මේ පහුගිය දවසක මේ අන්තර්ජාලයෙන් දුටු යමක් පිළිබඳව මම මුලින්ම අද විමසන්නට හිතුවා. දැන් අපි අපේ ජනශෘතිය ගැන හරි ආඩම්බරෙන් ඔබතුමා ඇතුළු මේ රට සමාජයේම දැනුවත් කරනවා. නමුත් අන්තර්ජාලයේ දුටු විදිය ඇමරිකාවත් දැන් ජනශෘතිය ගැන කතා කරන්නට පටන් අරගෙන. මොකද්ද මේ වෙනස? ඒක තමයි ඇත්තම ජනශ්‍රුතිය කියලා කියන්නේ. ඊට හේතුව වෙලා තියෙන්නේ ඇමරිකාව දැන් ඒක කියන්නේ ස්ටෝරි ටෙලිං කියලා ඉවරලා මේ කතා කියන පුරුදු කරලා මිනිස්සු ගැවසෙන ස්ථානවලට යවනවා. එතකොට ඒ වගේ වෙන පුළුවන් සුපර් මාකට් වෙන්න පුළුවන් සෙනඟ ගැවසෙන උද්‍යාන විවිධ තැන්වල. එතකොට ඒ තැන්වලට යවුවට පස්සේ ඇයි ඒ කියන්නේ? ඒගොල්ලෝ කියන්නේ මනුස්සකම පිළිබඳ කතා. හේතුව තමයි ඇමරිකාවට අපේ වගේ දිගු ඉතිහාසයකට උරුමකම් කියන කතා නැහැ. දැන් අපේ රජවරුන් පිළිබඳ බුදු දහම පිළිබඳ කතා, බෞද්ධ දර්ශනය පිළිබඳ කතා, ඒ වගේම යෝධයෙන් විවිධ ආකාරයට ගහ කොළ සතා සීපාව කොච්චරනම් කතා තියෙනවා. දැන් ඇමරිකාවට එහෙම කතා නැහැ. නමුත් ඒගොල්ලෝ මනුෂ්‍යත්වයේ ගොඩ නගමින් යනවා. ඒකට ඒක හේතුව තමයි ඒ රට මොනතරම් සංවර්ධනය කරගෙන තිබුණත් භෞතික වශයෙන් ලොකු ගැටලුවකට මුහුණ දීලා තියෙනවා. ඒ ගැටලුව තමයි ඔවුන් හඳුනාගෙන තියෙනවා ඉදිරියට යන්න බෑ. ඒ රටට ඉදිරි පැවැත්මක් නැහැ. තිරසාර මානව සංවර්ධනයේදී ජනශෘතිය කියන අත්‍යවශ්‍ය සාධකය ජනකතාව ඇතුලේ සිතුම් පැතුම් ගොඩනගනවා, හිතන්න පුරුදු කරනවා. ඒතකොට ඒ කතා වැඩිහිටියෝ විදිහට කියලා දෙනවා. ඒගොල්ලන්ට පොඩි රංගපෑම් කරනවා, අතපය විහිදුවලා. ඒතකොට කෙනෙකුට ආස හිතෙනවනේ. ඒ බලන් ඉන්න ටිකේදී බොහෝ දේවල් ඔළුවට ගන්නවා. ඒ බලන් ඉන්න ටිකේ. ඒතකොට ඒගොල්ලෝ මේ වැඩේට යමින් ගමන. සමහරවිට කඩපොලට යමින් ගමන. බඩුවක් මුට්ටුවක් ගන්න යමින් ගන්න. මේ ළමයිනුත් එක්ක පොඩි වෙලාවක් අර කතාව අහගෙන ඉන්නවා. ඒ කතාවේ දේවල් සාකච්ඡා කරනවා. අන්න සමාජයේට ජනශෘතිය තියෙන අරුමය කියන එක નિરાයසෙන් ගලාගෙන යනවා. ජනශෘතිය තියෙන අරුමය නම් අපේ රට නම් අපි හොඳින් දන්නවා. නමුත් අපි හැම විටම වෙනත් රටවල් වල දේවල් අපේ රටේ කරගන්න හදනවට වඩා නමුත් වෙනත් රටවලුත් අපේ දේවල් ඒක AI කරගන්න එක අපට සතුටක් දෙනවා. දැන් අපි දන්නවා යුරෝපේ වගේ රටවල තමන් දරු ප්‍රසූතියක් සඳහා සූදානම් වෙන මොහොතේ ප්‍රතිකාර සඳහා ඒ ගැබිණි මව්වරු ඒ අවශ්‍ය සායනවලට යනවා. නමුත් යුරෝපයේ ඒ සායනවලට ගිහිල්ලා ප්‍රතිකාර ලබනවට අමතරව වෙන මානසික සෞඛ්‍ය අම්මවගේ මානසික සෞඛ්‍ය වෙනුත් කටයුතු කරනවා. නමුත් අපට මේ දේවල් අපේ ගැමිකමෙන් අපට අයිති වෙලා තිබ්බ දරු නැලවිලි ගී මේවා අපේ දේවල්. නමුත් යුරෝපයේ අය මේ වගේ දේවල් සිදු කරන්නේ ඇයි? ඒකළු සිදුකන් හේතුව තමයි ඒගොල්ලන්ට මේ යහපත් වූ දරුවෙක් නිර්මාණය කර ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. ඒක තමයි මූලිකම හේතුව. ඒ නිසා තමයි සායනවලට එන්න කියලා වෙලා මානසික සෞඛ්‍ය සඳහායි මේ දේවල් කරන්නේ. ඒගොල්ලන්ගේ භෞතික සෞඛ්‍ය නැත්නම් ශාරීරික සෞඛ්‍ය කියන එක ඉතා ඉහළ තලයක තියෙනවා. ඒගොල්ලන්ට මානසික සෞඛ්‍ය කඩාවැටීමේ විශාල ගැටලු ගොඩකට ලක් වෙලා තියෙනවා. මෙන්න මේ ගැටලුත් එක්ක තමයි ඒගොල්ලෝ වෑයම් කරමින් ඉන්නේ. අද දවසේදී කොහොමද අම්මගේ මානසික සෞඛ්‍ය හදන්නේ කියලා අපේ ජනසුත්‍රි තිබුණේ දේවල්. හේතුව තමයි අපේ ජන සුතියේදී අපි ගැබක් හටගත් තැනේ ඒ තරුණ වෙන්න පුළුවන්, දරුවෝ හම්බෙච්ච අම්ම කෙනෙක් වෙන්න පුළුවන්. ඒ අම්ම මොකද කරන්නේ? ගැබ අතගාමින් කවි ගායනා කරනවා. ගැබත් එක්ක කවි කියන්න ගන්න. ඒතකොට අපි හිතන්න පුළුවන් මේ දරුවෝ බිහි වුණාට පස්සේ විතරයි කවි කියන්නේ කියලා. එහෙම නෙමෙයි. අපේ සම්ප්‍රදායේ තියෙන දේ ගැබ හටගත්ත දේ තියෙන කවි කියන. ඊට පස්සේ දරුවා බිහි වුණ තැන ඉඳලා කවි කියන. දරුවා භාෂාව දන්නේ නැහැ. හැබැයි දරුවා රිද්මය දන්නවා. මේ රිද්මයත් එක්ක තමයි දරුවා භාෂාව කියන එක හඳුනගන්නේ. ඒ වගේම තමයි සංවේදී සිතත් එක්ක නිර්මාණය වෙන්න මේ අම්මගේ ගායනා
කියනක ඉතාම් වැදගත්වනොකද දරුව ඉස්සල්ලාම හඳුනගන්න හඬ ඉස්සල්ලාම ආදරය කරන ඉස්සල්ලාම් විශ්වාස කරන්නේ අම්මගේ කටහඬත්තක. එතකට බලන්න අපේ සම්ප්‍රදාය අපිට පුළුවන් වුණා අවුරුදු දහස් ගානත්තිසේ ගැබේ ඉඳලා බිහිවෙන දරුව දක්වාම මේ සම්ප්‍රදාය පිරිනමන්ටික පරපුරයෙන් පරපුරට දරුව කියල දුන්න. එතුට අම්මාවරු දියණියන්ට කියන දෙන්න. දියණියන් නිකානු ගමනයක. හැබැයි අද වෙනකොට අපි මේව අත්හැරලා අප යුරෝපීය දිහාට ඇඟිල්ල දික් කරමින් ඉන්නේ. නමුත් මේ වගේ වෙලාවක සල්මන් අර්බන මෞදෙමෝපියන් සියලු දෙනාම පොඩ්ඩක් හිතන්න. මොකද අපිට වටිනා ජනශෘතියක් තිබුණා. වටිනා අතීතයක් තිබුණා. වටිනා ඉතිහාසයක් තිබුණා. මේ දේවල් තුනෙන් හෙට අනාගතේ බාරගන්නේ දරුවාගේ යුතුකම් වගකීම ඉටු කිරීමේ යුතුකම වගකීම මව්වරුනි පියවරුනි ඔබ හැමෝටම තිබෙනවා. අපේ ජනශෘති තිබෙන වටිනාකම් එක තමයි දල්පොත මහත්තයත් එක්ක අද සල්මන් ලෑසුවදවත් වෙන්නේ. විරාමයක් ලබා ගන්න. ජනශෘතිය ගැන කතා බහ කරද්දී අපේකම අපිට කිසිවිටක මේ මහින්ද මහත්තයා අමතක කරන්න බෑ. මොකද මෑතකදී මේ බැරක් ඔබාමා කිව්ව දෙයක් ඔබ උදෑසන අපිත් එක්ක සඳහන් කිරීමක් කරා. පසුගිය දා පැවති සුලි කුණාටු වලට මූණ දුන්න අවස්ථාවේදී ජනතාවට කෑම බීම පවා නැතුව ගියා. නමුත් බැරක් ඔබාමා එදා කිව්වලු ලංකාවෙන් ඉගෙන ගන්න කියලා. මොකද අර අපේ සුනාමිය වෙච්ච වෙලේ ඒ වගේම ගම්මතුරින් පීඩාවට පත් වෙච්ච වෙලේ අපේ කුස්සිවල අපේ මේ පිරිස වෙනුවෙන් කෑම බීම කොතරම් එව්වද මේවා අපේ රටේ ලබා ගන්න කියලා තමයි එතුමා සඳහන් කරේ. නමුත් අපි ඇයි අපි දේවල් අමතක කරනවා? ඇයි? ඔව් ඇයි කියන එකට අපි උත්තර හොයන්න ඕනේ. මේක ඇත්තම සමාජීය ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ඇයි ඔබාමා ඇමරිකානු ජනාධිපතිවරයා කෙනේ ලංකාවේ කුස්සියෙන් ඉගෙන ගන්න කියලා? හේතුව තමයි අපි අන්‍යයන්ගේ දුක දැක්කහම අපේ කුස්සියේ බත ඉදෙනවා. එතකොට අපිට තව කෙනෙක් කුසගින්නේ තියෙන වෙලාව අපේ අපිව බඩ පෝෂණය කරගන්න බෑ. එහෙම උදර පෝෂණය කරගත්ත ජාතියක් නෙමෙයි. මේකෙදි ලාංකික සමාජයක් විදිහටම එතන සිංහල වේවා දෙමළ වේවා මුස්ලිම් වේවා මේ සියලු දෙනාට මේ ගුණාංගයේ තියෙනවා. අඩු ඇටි වැසියෙන් වෙනස්කම් තියෙන්න පුළුවන්. හැබැයි මේ ගුණාංගයේ තියෙන දුක කොතනද? ඒ දුකට පිහිටවීමේ ගුණේ තියෙනවා. එතකොට ලාංකීය සමාජයේ අපේ තියෙන මේ උරුමය මතු පරම්පරාවට පවරා දීමේ වගකීම ජීවත් වෙන අපිට තියෙනවා. එතකොට ඔබාමා වගේ කෙනෙක් ලංකාවෙන් ඉගෙන ගන්න කියන්නේ අපේ කුස්සියේ වටිනාකමක් තියෙනවා. ඒ කුස්සිය මොකද? කුස්සිය එදිනෙදා ගෙදර දොරේ උයමනට පියමනට අවශ්‍ය පරිසරය තියෙනවා. අම්මවරුන්ගේ මූලිකත්වයෙන් තමයි කුස්සිය තියෙන්නේ. ඒ පැත්ත වගේම තමයි තව පැත්තක් තියෙනවා. ඒ පැත්තේ වැදගත්ම දේ තමයි මේ කුස්සියත් එක්ක හදිසි උයමන සඳහාත් අපි සූදානමක් තියෙනවා. ගෙදරතුරේ අපේ ලිපක දෙකක උයා ගන්නවා. අපි තුමු ගෑස් ලිප කියන්නේ. ගෑස් ලිපි උයා ගන්නවට අමතරව හදිසි කලබලයකදී උයන්න පියන්නේ. හේතුව තමයි ඔබාමට අහම දැක්කේ නැහැ. ඔහු මතනේ අහලා තියෙනවද දන්නේ. මලගයක් වුණා කියන්නේ ගමේ මලගයක් වෙච්ච වෙලාවේදී අපි කෑම ටික ගිහිල්ලා දෙනවා. ඒ ගෙදර අයට උයන්න දෙන්නේ නැහැ. සිරිතක් සහ ජනශෘතියක් විදිහටම තහංචියක් තියෙනවා. මගේ ගෙදර මලගයක් වුණාම අනිවාර්යයෙන්ම මරණ කටේතුව හමාර වෙන තුරු උයන්න බෑ. ලිප දැල්වීම තහංචි කළ. ඒ තහංචි නම් ගෙදර අය බඩගින්නද තියන්නේ? නැහැ. ඒ බඩගින්න පවර ගන්නවා ගමේ උදවිය. සියලු දෙනමක දැන් අපිට ග්‍රාමීය සමාජයේ බිඳ වැටෙමින් තියෙනවා. නාගරික සහ අර්ධනාගරික සමාජ ක්‍රමයක් අපේ ගොඩනැගෙමින් තියෙන. හැබැයි මේ අර්ධනාගරික වේවා නාගරික නැත්තම් වෙන්දේසි ඉඩම් සමාජ ක්‍රමවල වේවා මේ පොදුවේ එකතු වෙලා මේවා බෙදා ගන්න ක්‍රමයේ තියෙනවා. ඒක තමයි අපි අර අවුරුදු දහස් ගාණක් තිස්සේ අපි එකතු කරගෙන ආපු අපේ ජනශෘතිය. ඒක තමයි අපේ එකම කියලා කියන්නේ. ඉතින් අපේ එකමත් එක්ක තමයි අපේ කුස්සියේ ජාතිය සියලු දෙනාගේ දුකට බත පිදින්නේ. ඔව් දැන් ඔබතුමා ඔය විදිහට කියන්නේ මට මෙන්න මෙහෙම දෙයක් මතක් වෙනවා. ඇත්තටම කිව්වොත් ජාති ආගම් කුල බේද අපිට අවශ්‍ය අපි සියලු දෙනාම එකම රටක ජීවත් වෙන එකම මිනිස්සු. මෙන්න මේ දේ හොඳට හිතන්න හොඳම අවස්ථාවක් උදා වෙලා තිබෙනවා. විශේෂයෙන් මේ ගැන හිතන්න. සාමාන්‍යයෙන් දරුවේ පිළිසිඳගත් මොහොතේ සිට අවුරුදු 14ක් යනකම් අපි පත්තිනි දෙවියන්ට දරුවා බාර කරනවානේ. පත්තිනි දෙවියන් කියන්නේ මේ ජාතීන් දෙකක් අතර එකමුතුව සබඳතාව ගොඩනැගූ දෙවියන් වහන්සේ නමක්. ඉතින් මෙන්න මේ හොඳම උදාහරණනේ මේවා අපේ මේ සමාජයේ තියෙන. ඇයි අපි මේ මෙන්න මේ දේවල් ගැන හිතන්නේ නැත්තේ? ඔව් ඇත්තටම දැන් අපිට හිතන්නේ නැහැ කියන එක තමයි නැවත නැවත අපි හිතන්න අවශ්‍ය වෙලා තියෙන හේතුව. අපි මේ අපේ වටිනාකම් වල තියෙන සාරාර්ථ කියන එක ගැන ලොකු අවබෝධයක් නැතුව ඉන්නවා. නමුත් අපි ඊටාම ගැඹුරු සාරාර්ථ සහිත සමාජ ක්‍රමයක්. ඒ නිසා තමයි ඔබ කිව්වා වගේම දරුවෙක් ගැබට ආව දවසේ ඉඳලා දරුවා බිහි වෙලා පළමු අවුරුදු 14 වෙනකන් කිසිදු ඉෂ්ට දේවතාවෙක් නැහැ ඉන්නේ පත්තිනි දෙවියන්. එතකොට ගැබ රැකවල්කාර දේවතාවිය වෙන්නේ පත්තිනි. හැබැයි මේ පත්තිනි එන්නේ අපිට ගජබාව දීලා.
ගජපාවදී අපේ රටට ආවට හැබැයි අපි පත්තිනි දේවිය අදහන්නේ දෙමළ දේවතාවිය පිළිදෙට නෙමෙයි. දෙමළ ප්‍රජාවත් පත්තිනි ඇදහිල්ල කරනවා. ලාංකීය සිංහල බෞද්ධ අපිත් පත්තිනි ඇදහිල්ල කරනවා. අපි පත්තිනි අදහන්නේ අපේ විදියට. පත්තිනි දැන් ඒකයි දැන් මතු බුදුවන දේවතාවිය. දළදා පෙරහැර සම්ප්‍රදායේ පෙරහැර ආවදියක් විදියට යන්නේ දළදා මාලිගා පෙරහැර. ඊට පස්සේ මතු බුදුවන බෝසත් ආත්ම අනුව තමයි මේ ආවදී පෙළ ගැහිලා තියෙන්නේ. නාත දේවාල පෙරහැර, විෂ්ණු දේවාල පෙරහැර, කතරගම දේවාල පෙරහැර අවසානයේ තෙන්නේ පත්තිනි දේවාල. ඒතර එකම වනිතා ඔබගේ පාර්ශ්වය නියෝජනය කරන්නේ. එකම වනිතා පාර්ශ්වයේ නියෝජනය කරන්නේ පත්තිනි. එතකොට එතන තියෙන මතු බුදුවන බෝසත් ආත්මයක් විදියට. එතකොට ලාංකී සමාජයේ පරස්පරයක් නැහැ. විෂමතාවක් නැහැ. යාපනයේ සිට දෙවුන්දර තුඩුව දක්වා ලංකා සමාජයේ සියලු ගම් දනව්වල අදහන එකම දේවතාවිය තමයි පත්තිනි. එතකොට ගැබකටදී ගැබක් කටගත්ත තැනදී පඬුරුවෙන් කරනෝ ඒ පඬුරුවෙන් කරන තැන ඉඳලා බාරහාර වෙනවා. දරුවා බිහි වුණ තැන ඉඳලා බාරහාර තියෙනවා. ඊට පස්සේ දරුවට වැළඳෙන ලෙඩ දුක් කරදර සියල්ලෙදි බාර වෙන්නේ පත්තිනි මෑණියන්. අඩුම තරමේ විභාගයක් සමත් කරගන්න පඬුරක් වෙන් කරන්නේ පත්තිනිට. ඒ වගේම අවුරුදු සමය වෙනකොට වෙනම පත්තිනි හා බැඳුණු ජන ක්‍රීඩා පිළිවෙත් රැසක් තියෙනවා. පොරපොල් කෙලිය, අං කෙලිය, ඔන්චිල්ලා වනිතාව පදින ඉතාම රමණීයම කවි ගායනා ඉදිරිපත් වෙන ඔන්චිල්ලා පත්තිනි. ඒතර පත්තිනිගේ රැකවලින් සඳහා තමයි සුබ වේලාවකදී ඔන්චිල්ලා බැඳලා පටන් ගන්න. ඒතර බලන්න පත්තිනි දේවතාවිය ලංකාවේ රැකවල්කාර දේවතාවිය ඉදිරි පිළිගන්නකොට මේ ජනසුවේ හරි ප්‍රබලයි. අද නාගරික සමාජයේ තෝරතරම් කිරියම්ම දාන අපි දැකලා තියෙනවා. කිරියම්ම දාන දෙන්නේ කාටද? පත්තිනි දේවතාවියට. කොටින්ම ඔබ දැන් පෝරුවට නැගපු කෙනෙක්නේ. පෝරුවට නැගලා මාලහත දාන්නේ පෝරුවට නැගින්න කලින් පත්තිනි රැකවරණ. එතකොට ඒ වනිතාවගේ ජීවිතය හා බැඳුණු දේවතාවිය. එතකොට මේකේ ભેද නැහැ. විරසකයන් නැහැ. එකම පිහිටක් සියලු දෙනා ප්‍රාර්ථනා කරන. මම කියන්නේ ජනස්තුතියේ වටිනාකම තියෙන්නේ මිනිස්කම, මිනිස් දහම කියන එක තමයි සියලු දෙනාට කියලා දෙන්නේ. දැන් ওই ජනස්ෘතිය ගැන කතා බහ කරද්දී එදාට වඩා දැන් වැඩි පිරිසක්, වැඩි සමාජයේ වැඩි පිරිසක්, විශේෂ තරුණ පරම්පරාව මේ ජනස්ෘතිය පිළිබඳ සොයන්න, කියන්න, පරිගණකීය අන්තර්ජාලයේ මේවත් පරිහරණය කරන ගම ඒ සඳහා වැඩිපුර ඇල්මක් දක්වනවා කියන හැඟීම පහුගිය කාලේ අපි දුරු දෙයක්. ඔබ කොහොමද? මොකද ඔබ ජනස්ෘති වේදිකේ නිසාම කොයි විදිහට දේ හඳුන්වා දෙන්නේ? ඔව්, ඇත්තටම ලොකු පිරිසක් ඉන්නවා. දැන් මමත් පරිගණකයේ මේ අන්තර්ජාලයේ සැරිසරනකොට මම දකින දේවල් තමයි ඒගොල්ලන්ට තියෙන ගැටලුවක් තියෙනවා. ගැටලුව තමයි ඕන් හම්බෙච්ච තොරතුරු ඉදිරිපත් කරනවා. හැබැයි ඒකේ තියෙන හරයන් පිළිබඳ ගැඹුරු වැටහීමක් නැහැ. මේක සංස්කෘතිය විසින් පවරා දිය යුතු දෙයක්. ඒ නිසා තමයි සමහරලාට පුංචි පුංචි දුර්මතයන් සමාජගත වීම සිද්ධ වෙනවා එක පැත්තකින්. අනික් පැත්තෙන් ගත්තහම මම තොරතුරක් හඳුනාගෙන ඉදිරිපත් කරනකොට අපේ ලංකාවේ මේ ජනසෘතියේ ස්වභාවය තමයි පලාත්බද වෙනස්කම් රසක් තියෙනවා. දකුණු පළාතේ වහරණ භාෂාව වෙනස්, ඇදහිලි සිරිත්විරිත් වත්පිළිවෙත් වෙනස්, ඒක උතුරට නැගෙනහිරට යනකොට වෙනස් වෙනවා, කොළඹට එනකොට වෙනස් වෙනවා. ඒතකොට ඒක තමයි අපේ පොදු ස්වභාවය. මොකද මේක පරිසරයත් එක්ක බැඳිලා තියෙන්නේ. ජනශ්‍රුති කියන එක මේ අහසින් පහළ වෙච්ච එකක් නෙවෙයි, පොළවේ පැලවෙච්ච දෙයක්. අවුරුදු දහස් ගානක ජීවන සංස්කෘතික පරිසරයක් තුළ පොළවේ පැලවෙලා තියෙන්නේ. ඒ පැලවෙච්ච දේ තමයි පළාතට අදාළ වෙන විදිහට තමයි තහවුරු වෙලා තියෙන්නේ. මෙන්න මෙතනයි වෙනස තියෙන්නේ. අද අලුත් පරම්පරාව මෙන්න මේ දේට සංවේදී වෙනවා නම් වඩා හොඳ. හැබැයි මම හරි කැමති අන්තර්ජාලයට මේ තොරතුරු එකතු කිරීම, මේවා බෙදා හදා ගැනීම. මොකද මම දැක්කා එක දරුවෙක් ඉදිරිපත් කරලා තියෙනවා මේ ගෙදර ඒ දරුවා ඉදිරිපත් කරලා තියෙන දේ තියෙනවා. මේ මොකද කිරියා කියලා කියන්නේ අපි පත්තිනි වලදී අපි තියෙනවා මේ කිරියා ආහාර සකස් කරන කිරියා කෑලි හදනවා. ඉතින් එයා ජීවිතේ පළවෙනි වතාවට කිරියා කෑල්ලක් ඇව කියලා ඒකත් එක්ක ශිල්පියක් ගහලා ඒ පින්තූරයක් දාලා. මං කියන්නේ මේ ශිල්පිය ඇතුලේ වටිනාකමක් තියෙන ශිල්පිකමක් නැහැ. ඒ ශිල්පිය වට මොකද නැත්තම් තියෙන මෙන්න මගේ පූසගේ නැට්ට, මෙන්න මගේ බල්ලගේ කන වම් පැත්තට නැමුණා, මෙන්න මගේ දඩෝරිය. මේ අදාළ නැති දේවල්. හැබැයි අර ශිල්පිය ඇතුලේ තියෙනවා අපේ සංස්කෘතිය. පවර්ලා දෙන්නේ සංස්කෘතිය. දරුවා දන්නේ නැති වෙනවා මේ ජීවිතේ පළවෙනි කිරියා කෑල්ල මං කන්න යනවා, මෙන්න කිරියා හදලා තියෙනවා. දැන් ඒක බලන්නේ පුංචි දේ ඇතුළ. හැබැයි දරුවට කියලා දුන්නා නම් කිරියා හදන්නේ කොහොමද, වටිනාකම කොහොමද කියලා. මං හිතනවා එහෙම වුණා නම් ඒ දරුවා තවත් පුංචි අදහසක් එකතු කරයි. මොකද ඒකෙදි වෙන්නේ ඒ දරුවන්ගේ පරම්පරාව මේ දැනුමින් පෝෂණය වෙනවා. ගැටලුව තියෙන ඔබ අර කියපු විදිහට දරුවන්ට මේ සම්ප්‍රදායික සහ සංස්කෘතික අත්දැකීම නැතිකම, ඒ අත්දැකීම පවරා දීම දරුවන්ට බැලන වැඩක් නෑ. අපේ වගකීමක් තියෙන උන්ට පවරා දීම.
ජීවිත සංස්කෘතියේ හැඩගස්වන්නට මෞදෙමෝපියනේ ඔබට ලොකු වගකීමක් තිබෙනවා. එදා අපිට පුංචි කාලයක් තිබ්බා. අපි බොහොම අපූර්වව හැඩට අම්මත් ආච්චිලා සියලු දෙනත් එක්ක අත්වල බැඳගෙන අපේ කම් රැකගෙන අපේ දේවල් ඉෂ්ට සිද්ධ කරා. ඔබ කාර්යබහුල වෙන්න පුළුවන්. නමුත් දරුවා වෙන්නේ මේ දේවල් වෙන් කරන්න. මොකද අපිට වටිනා ජනශ්‍රුතියක් තිබෙනවා. අපිට වටිනා ඉතිහාසයක් තියෙනවා. ඒ අනාගතේ ජය ගන්න දරුවාටත් මේ දේවල් කියලා දෙන්න. ඒ අපේ කමයි. නැවතත් විරාමයි. මේ විරාමයේ වෙලාවේදී මහින්ද මහත්මය මට තව කියමනක් මතක් වුණා. සාමාන්‍යයෙන් දියණියක් දීග දෙනකොට ඉස්සර කෙන උයන්න පිහන්න මහන්න ගොතන්න මේ වගේ දේවල් දරුවෙක් සතු විය යුතුයි. දැන් නම් ටිකක් කාලෙ වෙනස් වෙලා උයන්න පිහන්න මහන්න ගොතන්න කෙසේ වෙතත් ජීවිතයේ ජය ගන්නට නම් දරුවෙක් විවාහ වෙද්දී ඒ සියලු දේවල් මෞදෙමෝපියන් කියලා දෙන්නව. නමුත් කොතනද ප්‍රශ්න තියෙන කියන එක පැත්තක තියලා අපි උයන්න පිහන්න මහන්න ගොතන්න දේ ගැන පොඩ්ඩක් කතා කරමු. ඔව්, ඇත්තටම අපේ සමාජයේ ස්වභාවයම තියෙන ඉයුම් පිහුම් දැනගන්න ඕන. ඉයුම් පිහුම් බැරි නම් දීගයක් දෙන්න බෑ, දීග කන්න බෑ කියන එකක් තමයි අපේ ජන කීමනක් තිබුණා. මේ කීමන හරි ප්‍රබලයි. හේතුව තමයි සත්‍යයක් එක. හේතුව උයමන කියනක අපි කවුරුත් දන්නවා. දැන් අද නම් අපිට තියෙනවා ගෑස් වෙන්න පුළුවන්, කරන්ට් එකෙන් වෙන්න පුළුවන්, පහසුවෙන් වෙනවා. හැබැයි පැරණි සමාජය එහෙම නෙමෙයි. අපි දරලිප පාවිච්චි කරේ. එතකොට උයන එකේදී හාල් වර්ග අනුව වෙනස් වෙනවා. ඒ දේවල් ඔක්කොම හරි කියන්. හැබැයි උයමන අපි දන්නවනේ කොහොම හරි ඔන්න වතුර ටික දාගත්ත, හාල් ටික දාගත්ත, ඔක බත තම්බ ගන්න දන්නවා කියන්නේ. පිහමන දන්නේ නැත්නම් කොහොමද ජීවත් වෙන්නේ? ඇත්තම කිව්වොත් එහෙම ස්වාමියාගෙන් බැනුම් අහන්න ගුටි කන්න වෙනවා. පිහමන කියලා කියන්නේ අර බත උතුරා යනකොට බත් මුට්ටිය වටේට කටයි, මුට්ටිය කට වටේට කොහොම අරව පෙරෙනවා. හැබැයි බත හරිය නියමාකාර විදියට බත ඉදුණට පස්සේ මුට්ටිය ලිපෙන් බාන්න බෑ. අර නෑඹිනිය අයින් කරලා අර වටේට තියෙන සියලුම දේවල් ටික අත්කඩෙන් පිහින්න ඕනේ. ඒක තමයි අත්කඩක් පාවිච්චි කරන රීති. කඩක් අපි තියෙනවනේ ගෙවල් වල. ඒ අත්කඩෙන් පිහෙලා තමයි මුට්ටිය ගන්න. ඊට පස්සේ බත් වට්ටිය දාන කටයුතු කරන, කූරු ගාල් බත් වට්ටිය දාලා ඊට පස්සේ තමයි ආහාරයට ගන්න. මේකේ තියෙන වටිනාකම තමයි අම්මවරු, කිරි අම්මවරු දියණියන්ට දරුවක් විශේෂයෙන් මල්වරේදී මල්වරේ ඉඳලා මේ දේවල් කියලා දෙනවා. ඒතකොට මල්වරයත් එක්ක සමාජීය වගකීම් පවර්නවා. ඒ වගකීම් වල තියෙන දේ තමයි පිහමන ඇතුලේ තමයි සෞඛ්‍ය කියන දේ ආරක්ෂා වුනේ. නැත්තම් අර බත ගන්නකොට අර කෑලි ටික වැටෙන්න පුළුවන්. මොකද මේ වගේ පෙන බුබුලු තියෙන්නේ, ඒවා ඊටාම හුලඟට පවා බිමට වැටෙනවා. ඒක කෑමට එකතු වුනහම අනිවාර්යෙන් මොකද වෙන්නේ? බඩේ අමාරු අජීර්ණ වගේ දේවල් හැදෙන්න පුළුවන්. ගෙදර සෞඛ්‍ය කඩන් වැටෙනවා. මේ පිහමන ඇතුලේ තමයි සෞඛ්‍ය සම්පන්න පිළිවෙත ආරක්ෂා වුනේ. එතකොට ඕනෑම දියණියක් කරන දේ තමයි අර පිහමනට මුල් තැනක් දෙන. උයමන කියන එක පිළිවෙලට හඳුනාගත්තා වගේ තමයි පිහමනත් හඳුනාගත්තා. එතකොට වගකීමක් කියන එක තමයි මේ පවරන්නේ. සංස්කෘතික වගකීමක්, ඒක කොහොමද අනුගමනය කරන්න කියන පිළිවෙත තියෙන. මේක මං හිතන්නේ හැම ගෙදරකටම හැම අම්ම කෙනෙකුටම කරන්න පුළුවන්. පරිසරය වෙනස් වෙනවා, තාක්ෂණය වෙනස් වෙනවා. හැබැයි සම්ප්‍රදාය වටිනාකම වෙනස් වෙන්නේ නැහැ. සම්ප්‍රදාය වටිනාකම වෙනස් වෙන්නේ නැහැ. ඔබතුමා කිව්වා හරියටම. හරි, 1980 අවුරුද්දේ කළ පරීක්ෂණයකදී විශේෂයෙන් විදේශ රටක යුරෝපයේ මං හිතන්නේ මේ දරුවන්ට වැඩි ආහාර වැඩියෙන් ඒ අයට දෙමෝපියන් ලබා දීලා ස්ථූල බවල වැඩි වෙලා තිබ්බා. පරීක්ෂණ සිදු කරලා මේ ඔබතුමා කියමු දේවල් වලින් තමයි අපිත් එකතු කරගන්නේ බොහෝ දේවල්. ඉතින් මේ ස්ථූල බව වැඩි වෙන්නට හේතු වෙලා තිබ්බේ ඒ ආහාරවල තිබ්බ ගුණාත්මක බව වෙනස් වීම නිසා. නමුත් දැන් අපේ රට ගැන පොඩ්ඩක් ආපහු විතර බැලුවාම අපේ හේනේ ගොවි මහත්තයා ඇයි මේ හේන පුච්චන්නේ? හේන පුච්චල පස බුරුල් කරලා ඇයි මේ දේවල් කරන්නේ? මේවා මේ අතීතයේ ඉතිහාසයේ අපිට තියෙන දේවල්. හොඳ පෝෂදායී ශක්තිමත් ආහාර වේලක් ආහාරයක් ජනතාවට ලබා දෙන්න ඕනේ නිසා. ඉතින් දැන් ශනික ආහාරවලට හැමෝම එකතු වෙලා තියෙන මොහොතක මං හිතන්නේ ඒ දේ ගැනත් හිතන්න අපේ වැඩිහිටියන්ට අපි අවස්ථාවක් ලබා දෙමු. ඔය ඇත්තට මේක අපේ අම්මවරුන්ටයි පවරන්න ඕනේ. හේතුව මෙහෙම, දැන් ඔබ කියපු කාරණේ ඇත්ත. මේ සිද්ධිය වෙන්නේ ඇමරිකාවේ. ඇමරිකාවේ 1980 කියනකොට පාසල් පන්ති ඉන්න දරුවෝ බොහෝ මහත් වෙනවා, අලසයි, ක්‍රීඩා කරන්නේ නැහැ. මේක විශාල ගැටලුවක් බවට පත් වෙනවා. මේ ගැටලුව බවට පත් වුණාම මේකට උත්තර හොයනවා. ඒ උත්තර හොයන ඇයි ක්‍රීඩා කරන්නට එන්නේ නැත්තේ? ක්‍රියාශීලී වෙන්නේ නැත්නම් දරුවෝ සමාජයේ දුබලෙන් රෝගීන් තමයි. ඊට පස්සේ මොකද්ද මේ සමාජය බාර ගන්න? මේ සමාජයකට ඉස්සරහට යන්න බෑ, රටකට ඉස්සරහට යන්න බෑ. ඊට පස්සේ මේ ගැටලුවට උත්තර හොයනකොට ඒගොල්ලෝ හඳුනා ගන්නවා ඇයි අලස වෙන්නේ. ඊට පස්සේ හඳුනා ගන්න මූලික දේ තමයි ක්ෂණික ආහාර. ඔබ කිව්වා වගේ ක්ෂණික ආහාර ගොඩක් ගන්න. ඊගාවට තියෙනවා විෂ රසායනික ද්‍රව්‍ය භාවිතා කරමින් තමයි මේවා ගොඩක් නිර්මාණය කරලා තියෙන්නේ. මෙන්න මේක ගැටලුව. ඒකට උත්තර හොයනවා. උත්තර හොයනකොට ඒගොල්ලෝ ඇමරිකාවේ යන්නේ මායාසා ඉන්කා කියන ශිෂ්ටාචාර. ඒ ශිෂ්ටාචාර අධ්‍යයනය කරනකොට මේ කෘෂි විද්‍යාඥයෝ අධ්‍යයනය කරන නිවැරදි පෝෂණය කොහොමද සුභාදහමේ පෝෂණය ලබා ගන්න. මේක තමයි කාර්මික ගැඹුරු පර්යේෂණයක්. සරලවම කිව්වොත් නිවැරදි පෝෂණ සුභාදහමේ පෝෂණය ඕනේ.
එක හොයන්යන් මායායින්කා ශිෂ්ඨාචාරවල කරන දේ තමයි ජීවාංගුරු පසට එකතු කරන. ජීවාංගුරු පසට එකතු කරපුහම සාමාන්‍යයෙන් ඒ පස අවුරුදු 300ක් විතර කාලයක් ඉතාම හොඳට මේ පාංශු විහුවේ නිවැරදිව සකසාගෙන ශක්තිමත් ආහාර නිෂ්පාදනය කර ගැනීමේ පදනමක් වැටෙනවා. මේක අපේ හේන් ගොවියා ඔබ කිව්ව වගේම කළා. හේන් ගොවියා මොකද කරන්නේ? හේන් ගොවියා කරන්නේ කැලෑ කපලා මහා විශාල ගස් කැපුවේ නැහැ. ගස් ටික තියලා පරිසරයට හානියක් නොවී අපි හේන් කපාගත්තේ. සුද්ධ තමයි අපි හේන් කැපිලා තාංචි කරන්න හේතුව අපිට පිටිවෙළඳ පොළක් මේකේ නිර්මාණය කිරීමේ අවශ්‍යතාවය මත. එතකොට වෙන දේ තමයි ගස් ටික කපනවා. ගස් ටික කපලා මේවා ගිනි ධාන්නේ බැස්සේන රටාව බලලා සාමාන්‍ය හේනක් ගිනි තිබ්බට පස්සේ දින 3ක් 4ක් ගිනි ගන්න. ඊට පස්සේ වෙන දේ තමයි දිනයක් දෙකක් විතර යනකොට වැස්ස වැටෙන විදිහට ආපුවම අර දැව කඳන් වල තියෙන අඟුරු සියල්ල පසට එකතු කරගන්න පුළුවන් වුණා. මේ ජීව අඟුරු පසට එකතු කරගත්ත ඇති. එතකොට හේනේ බවබෝග වලින් මොනවාද ලැබුණේ? ඊටාම ශක්තිජනක ආහාර තමයි ගත්තේ සුභාදාමී කොටස්. හොඳ අස්වැන්නක් ලැබුණා. අනිත් පැත්තෙන් වසවිස නැහැ. එතකොට මේ වසවිස නැති සුභාදාමී කොටස් අපි එකතු කරගත්ත හින්දා තමයි අපි බය හැක නැතුව නිරෝ ගි ජාතියක් විදියට වැඩ කරේ අනුරාධපුර පොළොන්නරු යන්න උදාහරණ ඕන තරම් තියෙනවා. ඔව් මං හිතන්නේ අද දවසේ බොහොම වටිනා කතා බහක ජනශ්‍රුති වේදී බහින්දු කුමාර දළුපත මහත්ම අපව රැගෙන ගියා. අපේ ජනශ්‍රුතිය අපට අපේ කමත් වෙන අපේ ඉතිහාසයක් තිබුණා. මේ සීළු වටිනාකම් මේ නිකන් වචනවලට විනාඩි කිහිපයකට වෙන් කරන්න බෑ. එතුමා කිව්ව දේ හැම වචනයකම සත්‍යයක් තිබෙනවා. වටිනාකමක් තිබුණා. මේ දේවල් හිතට අරගන්න හිතට අරගෙන හෙට අනාගතේ ජයගන්නින් අපේ දරුවන්ට අපි අත්වැල අපිමු. මෞදමෝපියනි වැඩි හිටියනේ ඔබටයි අපි අමතන්නේ ඔබතුමාටත් බෙහෙවි ස්තුතියි. එහෙමනම් තවත් දවසක හමුවෙමු. ජීවිතේ ද සාදරය කියාදෙන සල් මල්ලයාය සමග. සිත් ඉවුරු සෙමින් සිවින නෙත් දැලහීන සරසන ආදරෙන් ජීවිතේ කියාදෙන හිතමිතුරු සුවඳයි සල් මල්ලියාය.